මේ පාර පුතාලගේ ස්කෝලේ නිවාඩුවට අපි සිංගප්පූර් ට්‍රිප් එකක් ගියා. ඉතින් සාමාන්‍යයෙන් සිංගප්පූර් නිවාඩුවට යන කෙනෙක් කරන්නේ නැති ඇක්ටිවිටීස් ගොඩාක් අපි මේ ගමනේදී කරා. වීඩියෝ එක ඉවර වෙනකම බලන්නකෝ අපි මොනවද කරේ කියලා. ඔන්න ඉතින් අපි අපේ ගමන පටන් ගත්තා. අපි අපේ ගෙදර ඉඳන් එයාපෝට් එකට යන්න ප්ලෑන් කරේ ට්‍රේන් එකකින්. ට්‍රේන් එක යන එක අපිට හරිම ලේසි. මොකද ට්‍රේන් ලයින් එක තියෙනවා අපි ගෙදරින් ඉඳන් එයාපෝට් එක වෙනකම්. ඉතින් ටැක්සි එක යනවට වඩා ට්‍රේන් එක ගන්න එක අපිට හරිම ලේසි වුණා. පාන්දරේම පටන් ගත්ත නිසා ගොඩක් සෙනඟ කෝච්චියේ හිටියේ නෑ. ඉතින් ටිකක් ලොකු ලගේජස් තිබ්බ නිසා අපිට ඒක හරිම ලේසි වුණා. පොඩි දෙන්නා දැන් හරිම ආසාවෙන් බලන් ඉන්නේ ප්ලේන් එකේ යන්න. දැන් අපි ඉන්ටර්නැෂනල් ටර්මිනල් එකට ආවා. දැන් මෙතනින් ට්‍රේන් එකෙන් බැහැලා අපි අපේ බඩු ටිකත් අරගෙන යන්න ඕනේ එයාපෝට් එකේ එන්ට්‍රන්ස් එකට. ට්‍රේන් ලයින් එක තියෙන්නේ එයාපෝට් එකට පහළ. ඉතින් මේ ට්‍රේන් ස්ටේෂන් එකෙන් එක්සිට් වෙලා අපිට කෙලින්ම එයාපෝට් එකේ ටර්මිනල් එකට යන්න. අපි දැන් මේ ට්‍රේන් ස්ටේෂන් එකෙන් එක්සිට් වෙන්න තමයි යන්නේ. ඔයාලට පේනවනේ ගොඩක් ට්‍රැවලර්ස් ලොකු ලගේජ් අරගෙන එහාට මෙහාට යනවා. ඉතින් මේ සිඩ්නි වල ට්‍රේන් සිස්ටම් එක මේ ට්‍රැවල් කරන ටුවරිස්ට්ලට හුඟක් ලේසි. අපි දැන් චෙකින් කවුන්ටර්ස් තියෙන ෆ්ලෝ එකට ඇවිල්ලා තියෙන්නේ. පුතාලා දෙන පොඩි කාලේ ඉතින් අපි යාළුවවත් වඩාගෙන තමයි මේ ගමන් ගියේ. හැබැයි දැන් ඒගොල්ලෝ ලොකුයි. ඒගොල්ලන්ට කියවන්න පුළුවන්. කොහොමද වැඩ කරන්නේ කියලා එයාලට තේරෙනවනේ. ඉතින් එයාලා තමයි දැන් අපිට පාර පෙන්නන්නේ. දැන් උදේ කීයදටයි? 8:00. ඉක්මනට චෙකින් වෙනවා. කවුන්ටර්ස් වල ලොකු පොඩිවක් නෑ. කවුන්ටර්ස් ඔක්කොම ඇරලා තිබ්බ නිසා හරිම ඉක්මනට පැසෙන්ජර්ස්ලව චෙකින් කෙරුවා. ඉතින් අපේ ටර්න් එකත් ඉක්මනටම ආවා. මෙතන ස්ටාෆ් එකත් හරිම හොඳයි. ඒගොල්ලෝ හරිම ඉක්මනට අපිට හොඳ සර්විස් එකක් දුන්නා. දැන් අපි ඉන්නේ එයාපෝට් එකේ ඩියුටි ෆ්‍රී එකේ. මෙතන ගොඩක් ෂොප්ස් ජාති තියෙනවා අපිට බලන්න. මෙතන ඉතින් ඩිසයින් කරලා තියෙන්නේම පැසෙන්ජර්ස්ලට ගොඩක් වෙලා ගත කරලා මේ ෂොප්ස් වල ඇවිදලා බඩු එහෙම ගන්න තමයි. අපි අපේ ගේට් එක යන්නේ. අන්න බලන්න සිඩ්නි එයාපෝට් එකේ තියෙන ගේට්ස් up to 663. මේ සිඩ්නි එයාපෝට් එක නම් කරලා තියෙන්නේ ඕස්ට්‍රේලියාවේ හිටපු සර් චාල්ස් එඩ්වර්ඩ් කිංස්වර්ත් ස්මිත් කියන පයිලට් කෙනාමෙන්. ඉතින් මේකේ නම තමයි දැන් කිංස්වර්ත් ස්මිත් එයාපෝට්. මේ ලෝකේ මුලින්ම හදපු එයාපෝට් අතර තියෙන තාමත් ඔපරේට් වෙන එයාපෝට් එකක් හැටියට තමයි සිඩ්නි එයාපෝට් එක සලකන්නේ. ඕස්ට්‍රේලියාවට මුලින්ම නැව්වලින් සුදු ජාතිකයෝ ආවේ බොට්නි බේ කියන තැනට. ඉතින් මේ තැන ආසන්නයේම තමයි මේ සිඩ්නි එයාපෝට් එකත් හදලා තියෙන්නේ. ඔන්න දැන් ෆයිනලි අපි ෆ්ලයිට් එකට නගින්න තමයි යන්නේ. මේක ගොඩක් ලොකු ෆ්ලයිට් එකක්. ඔයාලට පේනවනේ සීට්ස් ගොඩක් තියෙනවා. හැබැයි හොඳට ලෙග් ස්පේස් එහෙම තියෙනවා. අපිට හොඳට ඉඩ ඇතුව පහසුවෙන් කම්ෆර්ටබලි අපේ ගමන යන්න පුළුවන්. Welcome aboard Singapore Airlines. As the safety equipment on this aircraft may differ from that on other aircraft, please give us your attention as we bring you through this important safety briefing.
සිඩ්නී ඉඳන් සිංගප්පූරු යන්න පැය 8ක කාලයක් ගත වෙනවා. ඉතින් මේක ටිකක් දිග ගමනක්. අපි හැමෝම ආසයිනේ ෆ්ලයිට්ස් වල මූවිස් බලන්න. ඉතින් අපේ පොඩි දෙන්නත් මුළු ගමනේම මේ ෆ්ලයිට් එකේ තිබ්බ මූවිස් බල තමයි ගියේ. සිංගප්පූර් එයාලයින් ක්‍රිව් එකේ කස්ටමර් සර්විස් නම් හරිම හොඳයි. ඒගොල්ලන්ට අවෝඩ්ස් ගොඩකුත් හම්බෙලා තියෙනවා එයාලගේ මේ සර්විස් එක නිසා. ඉතින් ඒක හරිම හොඳ එක්ස්පීරියන්ස් එකක් වුණා අපි හැමෝටම. අපිට සර්ව් කරපු කෑමත් හරිම රසට තිබුණා. සිංගප්පූර් වගේම ඔස්ට්‍රේලියන් ෆුඩුත් තිබුණා එතන. මේ තමයි සිංගප්පූර් ස්ලිං කියන ඩ්‍රින්ක් එක. අපිට ෆ්ලයිට් එකේදී මේකත් ගන්න පුළුවන්. මේක තමයි සිංගප්පූර් වල නැෂනල් ඩ්‍රින්ක් එක. Boys. Hello. Where are we? Singapore. ඔන්න ඉතින් අපි පැය 8ක ගමනකින් පස්සේ දැන් චැන්ගි එයාපෝට් එකට ආවා. ඉතින් මේ එයාපෝට් එක ලෝකේ තියෙන ලස්සනම එයාපෝට්ස් වලින් එකක්. ඉතින් ඒ ලස්සන මේ චූටි මිනිත්තු කීපකින් පෙන්වන්න බැරි නිසා අපි අනිවාර්යයෙන්ම ඉස්සරහට චැන්ගි එයාපෝට් එකයි ජුවල් චැන්ගි වොටර්ෆෝල් එකයි වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. ඉතින් අපි කාලෙකින් තමයි මේ ඉන්ටර්නැෂනල් ට්‍රිප් එකක් ගියේ. මේ මම පළවෙනි පාරට අරයිවල් කාඩ් එකක් ඔන්ලයින් පුරවන. ඒක හරිම ලේසි මට. මොකද බබල පොඩි කාලේ මේ කොළ අතින් පුරව ඒක හරිම අමාරුයි ලොන් ෆ්ලයිට් එකකින් පස්සේ. ඉතින් මම හිතන්නේ මේක හරිම හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක්. අපි අපේ ලගේජස් ටික ඉක්මනට අරගෙන එයාපෝට් එකෙන් එළියට යන්න තමයි ලෑස්ති වෙන්නේ. එයාපෝට් එකෙන් එළියට ගිහිල්ලා අපි ටැක්සි එකක් දාගත්තා අපේ ඇකමඩේෂන් එකට යන්න. ඒ වගේම මට සල්ලි මාරු කරන්න, සිම් එකක් ගන්න, අන්න ඒ වගේ දේවලුත් අපිට එයාපෝට් එකේම කරගන්න පුළුවන්. අපි එයාපෝට් එක ළඟම තැනක තමයි අපේ ඇකමඩේෂන් බුක් කරේ. ඉතින් අපිට වැඩි වෙලා ගියේ නෑ මෙතනට එන්න. ඉතින් දැන් අපි ඉක්මනට මෙතන චෙක් ඉන් වෙලා අපේ කී කාඩ්ස් උත් අරගෙන රූම් එක බලන්න තමයි දැන් යන්නේ. ඉතින් දැන් අපි ඔක්කොමලා හරිම මහන්සියෙන් ඉන්නේ. උදේ පාන්දර ඉඳන්ම එයාපෝට් එකට ඇවිල්ලා ෆ්ලයිට් එකේ ඇවිල්ලා දැන් කමඩේෂන් එකට ඇවිල්ලා දිග ගමනක් නේ. ඉතින් කට්ටිය කොයි වෙලේ ඇඳට වැටෙනද කියලා තමයි බලාගෙන ඉන්නේ. මෙතන තමයි අපේ රූම් එක. අපි ඉදිරි දවස් කීපේ මෙතන තමයි නවතින්න ඉන්නේ. මේ තමයි අපේ සිංගප්පූර් වල ෆස්ට් මෝර්නින් එක. මං ඉතින් දොර ඇරලා එළියට ආව පරිසරය මොන වගේද කියලා පොඩ්ඩක් බලන්න. අද දවසේ අපිට ලොකුවට ප්ලෑන්ස් නැහැ. ළඟපාද තියෙන ෂොප්ස් වලට එහෙම ගිහිල්ලා අපිට කන්න කෑම ගන්න පුළුවන් තැන් මොනවද කියලා බලන්න තමයි අපි ප්ලෑන් කරන් ඉන්නේ. There's nature everywhere you go. Even in the airport we saw nature. අද අපේ පළවෙනි දවස දැන් අපි කට්ටිය
උදේ කෑම කන්න තැනක් හොයාගෙන තමයි දැන් මේ යන්නේ. ඊයර හොඳටම වැහලා. හරිම වෙත් මේ හරිය. අපේ රිසෝට් එක ගාවම තිබ්බ shopping mall එකට තමයි අපි ගියේ. උදේ පාන්දරේම අපි ආවා. හැබැයි අපි එන වෙලාවෙදිත් ඒක වහලා. ඉතින් අපි පස්සේ තමයි දැනගත්තේ මේ shops අරින්නේ 10න් පස්සේ කියලා. හැබැයි ඉතින් අපි ආසාවට මේක වටේ පොඩ්ඩක් ඇවිදලා බැලුවා අපිට මොනවා හරි කන්න තැනක් හම්බ වෙයිද කියලා. ඉතින් මේ shopping mall එකේ washrooms මම ඔයාලට පෙන්නන්නම්. හරිම ලස්සනයි මාර ක්ලීන්ව තියාගෙන ඉන්නවා. මේක shopping mall එකක තියෙන public toilets කියලා කියන්නවත් බැරි තරම්. ඉතින් මෙහෙම යද්දී අපිට 7-Eleven එකක් හම්බුණා. ඔස්ට්‍රේලියාවෙත් 7-Eleven තියෙනවා ගොඩාක් සර්විස් ස්ටේෂන්ස් වල, ඒ කියන්නේ පෙට්‍රල් ස්ටේෂන්ස් වල. ඒ වගේම අපි ජපාන් යද්දී ජපාන් වල 7-Eleven convenience store එක තමයි අපේ go to favorite කෑම ගන්න තැන උනේ. ඉතින් මේකත් චූටි convenience store එකක්. අපි ඉතින් ඇවිල්ලා බැලුවා අපිට උදේට කන්න මොනවද මෙතන තියෙන්නේ කියලා. ඒ වගේම මෙතන මයික්‍රෝවේව් එකක් තිබුණා. ගොඩක් ට්‍රැවල් කරන අයට මයික්‍රෝවේව් එකක් තියෙන එක හරිම ලේසි. මොකද ටුවරිස්ට්ලාට වගේ එයාලගේ ඇකොමඩේෂන් වල මයික්‍රෝවේව් තිබුණ නැත්නම් මෙතනින් කෑම රත් කරගෙන ගන්න පුළුවන් නේ. Number 2 එක දිනවා ඊට පස්සේ සෙම කන්න ගන්න පුළුවන් number 3 එක. මේ අපි දවස් දැකපු අපූර්ව දෙයක් post office එක. මෙතන ඔක්කොම fully automated. කෙනෙක් කිසිම staff එකක් නැතුව තමන්ගේ වැඩේ තනියම කරගන්න පුළුවන් විදිහට තමයි මේ ඔක්කොම හදලා තිබුණේ. ඒක හරියම වෙනස් දෙයක්. අපිත් හරියම අසාවෙන් බැලුවා එතන කොහොමද වැඩ කරන්න පුළුවන් කියලා. උදේ කෑම කාලා අපි කට්ටිය බයික්ස් රෙඩ් කරා. මම නම් මේ පොඩි කාලේ පැද්දට පස්සේ බයිසිකල් පදින පළවෙනි පාර. ඒ වුණාට ඒක මාර ෆන් ඇක්ටිවිටි එකක් වුණා. අපි පවුලේ කට්ටිය ඔක්කොම අල්ල එකට කරන්න පුළුවන්. යමුකෝ අපි බයිසිකල් රයිඩ් එක කොහොමද කියලා බලන්න. අපි පෑ දෙකක් තුනක් එක දිගට මෙතන බයිසිකල් පැද්දා. මෙතන බයික් ට්‍රැක්, රෙස්ටිං හට්ස් හදලා තිබ්බට ඒ හැම දෙයක්ම කරලා තිබ්බේ මෙන්න පරිසරයේ තිබ්බ ස්වභාවික ගතියට කිසිම හානියක් නොවෙන්න. ඉතින් බලන්නකො මේ හට් එක වුණත් ඒක හරිම නැචරල් නේද? සිංගප්පූරුවල වෙද එකත් ලංකාව වගේ තමයි. හරිම හියුමිඩ්. ඉතින් අපි ඔස්ට්‍රේලියාවේ ඉන්නදී අපිට හරිම අඩුවෙන් දාඩිය දාන්නේ. හැබැයි මේ වගේ ට්‍රොපිකල් කන්ට්‍රි එකට ගියාම හොඳටම දාඩිය දානවා. ඒ වෙනස ඉතින් අපිට ගොඩක් දැනුණා.
අර ඇතින් ඔයාලට පේන්නේ ඉන්ඩොනීසියාවලට අයිති අයිලන්ඩ්ස් වගේ. ඒ වගේම අපි දැක ගොඩක් ෆැමිලිස් එයාලගේ යාළුවොත් එක්ක ඇවිල්ලා මෙතන බාබකියු කරනවා, කට්ටිය බර්ත්ඩේ පාර්ටිස් ගන්නවා. ඉතින් එතන හරිම ෆැමිලි ඇක්ටිවිටීස් තිබ්බ පාර්ක් එකක්. ඉතින් මේ බයිසිකල් රයිඩ් එක කරන ගමන් මම දැකපු තව දෙයක් තමයි මේ පාර්ක් එක ලස්සනට තියාගන්න ගොඩක් ස්ටාෆ් එක වැඩ කරනවා කියලා. අතු කපනවා, තනකොළ කපනවා, වැටිච්ච අතු අයින් කරනවා. මේ ඒ වගේ behind the scene ගොඩාක් දෙනෙක් වැඩ කරනවා. දැන් කොච්චර වෙලා බයිසිකල් එක කරාද? 3 o'clock. ඉතින් ඒ වගේ ලොකු එෆර්ට් එකක් දානවා සිංගප්පූ එයාලගේ රට පිළිවෙලට පිරිසිදුව තියාගන්න. ඉතින් මේ වගේ බයික් රයිඩ් එකකින් අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ අපේ පුතාලට ජීවිතයේ සරල දේවල් විඳින්න උගන්වන්න. ඒ වගේ අත්දැකීම් ජීවිතයට එකතු කරගන්න එක කොච්චර වැදගත්ද කියලා එයාලට තේරුම් කරගන්න. Very nice. Very good trip. Very good trip, නේ? ඉතින් ඒ ඇක්ටිවිටි එකත් ඉවරුණාට පස්සේ හවස් වරුවේ අපි හිතුවා අපි නැවතිලා හිටපු රිසෝට් එක ගාව තිබ්බ මේ වෝටර් පාර්ක් එකට යන්න. පොඩි ළමයි කොහොමවත් වතුරත් එක්ක සෙල්ලම් කරන්න ආසයිනේ. ඉතින් මේක නොකර නම් අපේ මේ ගමන කම්ප්ලීට් වෙන්නේ නැහැ. ඉතින් පොඩි දෙන්නගේ පෙරැත්ත නිසාම තමයි අපි දෙන්න නම් මේක කරන්න ආවේ. මෙතනත් හොඳ ෆැමිලි ඇක්ටිවිටීස් තියෙන තැනක්. ඉන්ඩොනීසියා වලින් එහෙම ගොඩක් ටුවරිස්ලා ඇවිල්ලා හිටියා මෙතන සති අන්තය ගත කරන්න යාළුවගේ පවුලත් එක්ක. මේ වගේ රයිඩ්ස් වලට වීඩියෝ කැමරා එක අරන් යන්න ටිකක් අමාරුයිනේ. ඒ නිසා ක්ලිප්ස් ගොඩක් නැහැ. හැබැයි බලන්නකෝ ඔයාලත් මේකට ආස වෙයිද කියලා. How was it? Good. Yes, was it fun? What was the most favorite part? Very fun. Devin, ke mukadde awesome ride එක. The big slides. What a big man. අපි දැන් බයිසිකල් පැදලා හවස් වරුවේ රැට කන්න තැන බලන්න යනවා. මේ වෙලාවේ එළිය හරිම රස්නේ. ඒ වගේම ලොකු වැස්සකුත් එන්නද කොහෙද යන්නේ. ඉතින් අපි ඇවිදින්න කලින් මොන හරි කන්න ගමුයි කියලා අය 7-Eleven එකට ගියා. ඔස්ට්‍රේලියාවේ අපි දැකලම නැති දෙයක් තමයි බස් ස්ටොප් එකෙන් පටන් අරගෙන අපාර්ට්මන්ට්ස් ගාවටම තියෙන මේ වගේ අන්ඩර්කවර් වෝකින් පාත්. බස් එකෙන් බැහැලා ගෙදරට කෙලින්ම ඕන වැස්ස වෙලාවක අවුව වෙලාවක කරදරයක් නැතුව ඇවිදගෙන යන්න පුළුවන්. ඉතින් අපි මේ යන අතරමඟ කොච්චර සිංගප්පූරුව බිල්ඩින්ග්ස් වලින් පිරිච්ච රටක් වුණත් බලන්නකෝ මේ පාර දෙපැත්ත කොච්චර ලස්සනට තියාගෙන ඉන්නවාද කියලා. ඉතින් සිංගප්පූරුවේ මේ පිරිසිදුකම පටන් ගන්න තියෙන්නේ 1968 ලී කුවන් හඳුන්වලා දීපු Keep Singapore Clean කියන ප්‍රෝග්‍රෑම් එකෙන්.
ඉතින් කවුරු හරි සිංගප්පූරුව අපවිත්‍ර කරොත් එහෙම පළවෙනි දඩය පටන් ගන්න ඩොලර් 2000කින්. හොක සෙන්ටර් එකක් කියන්නේ පුංචි පුංචි කෑම කඩ ගොඩක් එකට එකතු කරලා එක බිල්ඩින් එකකට අරන් ඇවිල්ලා තියෙන තැනක්. ඉතින් මේ වගේ තැනකට ආවම චයිනීස්, මැලේ, ඉන්දියන් වගේ රටවල් ගණනාවක කෑම එකම තැනකින් හරිම අඩු ගානකට අපිට ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපි මෙතනට ඇවිල්ලා වටේම ඇවිද්දා මොනවාද තියෙන කෑම ජාති කියලා බලන්න. ඒක හරිම වෙනස් අත්දැකීමක්. හැම ස්ටෝල් එකකින්ම කරන්නේ ඒගොල්ලන්ටම ආවේනික වෙච්ච එයාලගේම යුනික් ඩිෂ් එකක්. ඒක පෑන් කේක් වෙන්න පුළුවන්, චිකන් රයිස් එකක් වෙන්න පුළුවන්, ඩ්‍රින්ක්ස් වෙන්න පුළුවන්. ඒක එයාගේම ඩිෂ් එකක්. ඒ වගේම ගවර්න්මන්ට් එකෙන් මේ ස්ටෝල්ස් ඔක්කොගෙම ක්වොලිටි එක නිතරම චෙක් කරලා ඒගොල්ලන්ට ග්‍රේඩ් එකකුත් දෙනවා. ඒක මෙතන බිත්තියේ ගහලක් තියෙනවා හැම ෂොප් එකට ඇතුළු වෙද්දිම. තවත් වෙනස් දෙයක් තමයි දැන් කස්ටමර්ස්ලා කන්නාමයින් පස්සේ ඒගොල්ලන්ම යාලා ගාව තියෙන වයිප්ස් හරි ටිෂුස් හරි යාලම මේසෙ පිහදාගෙන මේසෙන් වාඩි වෙනවා. ඊට පස්සේ කාලය ඉවර වෙලා ඔක්කොම පිඟාන් ටික ට්‍රේස් වල තියලා ඒක තියන්න ඕන තැනක හරියට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම තමන් කාපු මේසෙත් ලස්සනට අස් කරලා ක්ලීන් කරලා තමයි යන්නේ. මෙන්න මේ වගේ තැනක තමයි අපි කාලය ඉවර වෙලා ට්‍රේ එක තිබ්බේ. ඉතින් ඔන්නෝම තමයි සිංගප්පූරු වල අපේ පළවෙනි දවස ගත කරේ. අපි අනිත් දවස්වල මොකද කළේ කියලා අලුත් වීඩියෝ එකකින් අරන් එනකම් channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න.